ආයිබෝවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. අදත් මම රෙසිපියක් කරා මේක තමයි අපිට ශ්‍රී ලාංකික මේ ඉහුම් පිහුම් කලාවේ අපිට ගොඩාක් වටින මේ රසකාරකයක් හැටියට අපි ගණන් ගන්නවා මේක. මේ සුවඳ කුඩු. ඉතින් මේ සුවඳ කුඩු හදද්දී හරි පරිස්සමෙන් හදන්න ඕන. මේක ගොඩක් වෙලාවට අපිට මේ ලංකාවේ මේ ඉහුම් පිහුම් කලාව තුළ තමයි මේ වගේ දේවල් තියෙන්නේ. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ ඔගොල්ලෝ හදන ව්‍යංජනය රසවත් කිරීම සහ සුවඳවත් කිරීමට මේක සුවඳ කුඩු පාවිච්චි කරනවා. ඉතින් මේකෙන් වැඩිපුරම කරන්නේ සුවඳ හමන්න අපි අවසානයේ තමයි මේක එකතු කරන්නේ. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මේ සුවඳ කුඩු ව්‍යංජන වල දාන දේ කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මේක ඉතාමත්ම ලේසි. ඔයාලට මේක මේ බලා ගන්න. මේක හදුවන් පස්සේ ඔයගලන්ට බෝතලයක දාලා තියාගෙන අවසානයේදී එළවලුවට මේක එකතු කරන්න පුළුවන්. ඉතින් මේක හැම එළවලුවකටත් දාන්නත් බෑ. නමුත් ඒකෙදී ඔයගොල්ලන්ට මස් වගේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට ඔයගොල්ලෝ හදන අපි කියමු ගත්ත පුහුල් වගේ දේවල් වලට ඊළඟට අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන් අල වර්ග ඊළඟ සමහර එළවලු වලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ වගේ ගොඩාක් පාවිච්චි කරන්න පුළුවන් ඒවා තියෙනවා. ඉතින් ඊළඟට පරිප්පුවක් වගේ දෙයකටත් අන්තිමට උඩින් දාන්න පුළුවන් හරිම සුවඳයි. ඉතින් මේ සුවඳ කුඩු තමයි අද ඔයාලට මම කියලා දෙන්නේ. අපි බලමු මේ සුවඳ කුඩු හදාගන්න විදිය. ඉතින් අපිට මේ මූලික වශයෙන් අපිට අවශ්‍ය වෙනවා මේ සූදුරු. ඉතින් මේ සූදුරු සහ මාදුරු. ඉතින් මේ මාදුරු මෙතන තියෙන්නේ. ඉතින් මේක ඉතාමත්ම හොඳයි. ගොඩාක් මේක අපිට පාවිච්චි කරන දේ තමයි මේ සූදුරු මාදුරු. ඉතින් ඒත් එක්කම ඊළඟට මෙතන තියෙනවා කරාබුනැටි, එන්සල්, ඊළඟට කුරුඳු පොතු. ඉතින් මේක මේ ටික තමයි ප්‍රධාන වශයෙන් දාන්න පුළුවන්. නමුත් සමහර අය මේකට එකතු කරන රම්පේ ටිකක්. රම්පෙත් දාන්න පුළුවන්. ඒ විදිහට එකතු කරගන්නත් පුළුවන් රම්පේ ටිකක්. ඉතින් ඒක ඔයගොල්ලෝ කැමති නම් ඒක එකතු කරන්න පුළුවන් රම්පේ. හැබැයි ඒකත් හොඳට බැදින්න ඕන. ඉතින් මෙන්න මේ ටික තමයි ප්‍රධාන වශයෙන් මෙන්න මේ පහ අපි පාවිච්චි කරනවා අපේ මේ සුවඳ කුඩු හදා ගැනීම. ඒකෙදි මේක පිළිවට දාන්න ඕන. මම පෙන්නන්නම් කොහොමද මේකේ අවශ්‍ය මිමි ප්‍රමාණය අපි මේක සාදාගන්නේ කියලා. ඉතින් මේකෙදි මම සූදුරු අපි පාවිච්චි කරනවා මේසෙ හැඳි. මම මේසෙ හැඳි වලින් කියන මේ වගේ දෙකක් පමණ. ඒකට මම එකතු කරනවා මාදුරු ටේබල් ස්පූන් එක මේසෙ හැන්දා. ඊළඟට ඒ වගේම තමයි මේකත් මේ වගේ මෙන්න මේ වගේ ප්‍රමාණයක්. ඒ කියන්නේ මේසෙ හැන්දක ප්‍රමාණයක් අපි පාවිච්චි කරනවා මේකටම ඒ දාන ප්‍රමාණයට. ඊළඟට මේකෙදි මතක තියාගන්න කරාබුනැටි නම් බොහොම ස්වල්පයක් වගේ පාවිච්චි කරන්න ඕනේ. මේක වැඩි වුණොත් මේක අපිට මේක ටිකක් තිත්තරහ වෙන්න පුළුවන්. ඒක නිසා හරි පරිස්සමෙන් තමයි ඒක පාවිච්චි කරන්නේ. ඊළඟට අපිට කුරුඳු පොතු නම් වැඩිපුර ස්වල්පයක් දැම්මට කමක් නැහැ. මේ වගේ පොඩියට කපලා මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේක අපිට එක කුඩු ප්‍රමාණයක් හදාගන්න අපිට පහසු වෙනවා. මෙන්න මේ විදිහට මේ දෙන ප්‍රමාණය මේක තමයි මිමි ප්‍රමාණය ඔයගොල්ලන්ට හදාගන්න ලේසි වෙන්නේ. ඉතින් මේක මම කරන්නේ දැන් ලිපේ උඩ තියලා පොඩ්ඩක් මේක යාන්තම් බැද ගන්න. ඉතින් බැදගෙන අපිට මේක පවුඩර් කරගන්න ඕන මේ බ්ලෙන්ඩර් එකට දාලා. දැන් අපි මේක බැදගමු ඉස්සෙල්ලා. ඉතින් මේක සාමාන්‍ය මදි ගින්නේ මේක මේ විදිහට අපි මේක බැද ගන්න ඕන. හැබැයි මේක මතක තියාගන්න මේක කළු කරගන්නත් එපා. සාමාන්‍ය දුඹුරු පාට හැඩයට තමයි මේක ඉන්න ඕනේ. ඉතින් අපිට පොඩ්ඩක් මේක යාන්තම් බැද ගන්නයි ඕන. නමුත් මේක අපි කළු පහේ හදනවත් කළු පාට 3-5 හදනවත් නෙවෙයි මේ කරන්නේ. ඒක යාන්තම් රත් කරගෙන පොඩ්ඩක් දුඹුරු පාට ගතිය ආවන් පස්සේ මේක අනිවාර්යයෙන්ම අපි මේක මේ ලිපෙන් බා ගන්නවා. ඉතින් මේක දැන් මේ බාන හොඳට පාට වෙනස් වෙලා තියෙන්නේ. මේක දැන් මේ ගාන හොඳට මැච් මේ බැදුනා. මේක ඇත්තට විනාඩි 2ක් වගේ 2-3ක් විතර ප්‍රමාණයක් තමයි මේක අපි මේක යාන්තම් මේක බැද ගන්න ඕනේ. මේක යාන්තම් බැදලා තියෙන්නේ. දැන් මම මේක නිවෙන්න ඇරලා ඊට පස්සේ මම මේක ග්‍රයින්ඩර් එකට දාලා මේක හොඳට ග්‍රයින්ඩ් කරගන්නවා. ඉතින් මේ තමයි මම හදාගත්ත සුවඳ කුඩු එක.
ඉතින් මේකෙදි මතක තියාගන්න ගොඩ දාන්න එපා කිසි මේකට. මේකට කොහොම ටිකයි මේක දාන්නේ. ඔයාලා පේනදි පාට දුඹුරු පාට ගතිය. ඉතින් ඔයගොල්ලෝ රම්පෙත් తీරනවා රම්පේ පොඩි කෑල්ලකුත් මේකට දාන්න. ඉතින් මේ වගේ දේවල් කීපයක් තියෙනවා අපිට හදන්න. ඉතින් මේ තමයි එක්තරා සුවඳ කුඩු හදලා තියාගන්න විදිය. මේකෙදි මතක තියාගන්න ඔයාලා මේක හැදුවන් පස්සේ බොහොම ස්වල්ප ටිකක් හදාගන්න. නැත්නම් ගොඩ හැදුවොත් මේකේ තියෙන සුවඳ ඒක මේ වාතයත් එකතු වෙලා මේකේ නැතු වෙනවා. ඒක නිසා මේක හැදුව ගමන් ඉක්මනින්ම බෝතලයකට දාලා හොඳට වහලා තියාගන්න. ඒ අවශ්‍ය වෙලාවට විතරක් මේ වගේ ප්‍රමාණයක් අරගෙන මෙහෙම බොහොම පොඩ්ඩක් තමයි අපිට ව්‍යංජනයකට එකතු කරන්නේ. බොහොම ටිකක්. මේක වැඩිපුර දාන්නෙත් නැහැ. ඒ වෙලාවට ඒ දාන ව්‍යංජනෙත් එක්ක මේ කවලම් ගාම හොඳ සුවඳක් එනවා. ඒ විදිහට තමයි මම මේ සුවඳ කුඩු එක ඔයගලන්ට හදලා දුන්නේ. ඉතින් මේක ඔයගොල්ලෝ ගොඩ හදන්න යන්න එපා. හදලා තියාගත්තොත් පහු වෙනකොට සුවඳ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒකත් මතක තියාගන්න. ඔන්න අද බලාගත්ත මේ වීඩියෝ එකෙත් කොහොමද මේ සුවඳ කුඩු හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලොත් හදලා බලන්න. හදලා බලලා මේ ව්‍යංජනයට දාන්න ඉතින් කරන්න. ඉතින් මේ වගේ බොහෝ කීපයක් අපේ මේ ශ්‍රී ලාංකික මේ ඉහුම් පිහුම් කලාවේ තියෙන තවත් බොහෝ දේ රසකාරක වර්ග අපිට ඒවා ඒක ස්වභාවික රසකාරක මම කතා කරන්නේ. අපි මම ඒවා ඉදිරියේදී වීඩියෝ වලදී ඔයගලන්ට මේ කියලා දෙන්නම්. ඉතින් මේ එක්තරා එකක් තමයි මේ අද ඔයගලන්ට කියන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයගොල්ලෝ යමක් අධිගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම අලුත්ම වීඩියෝ හැමෙනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.